Ayubowan. Hello and welcome to Ceylon Style Cooking. මම අද හදන්න යන්නේ රාබු කරි එකක්. රාබු ටිකක් තෙල් දාලා ගන්න යන්නේ. මම මෙතන ඔන්න ලියලා තියෙන ඔක්කොම ඕන ඉන්ග්‍රීඩියන්ට්. අපි දැන් බලමු ඒක මම පෙන්නනවා. මෙතන තියෙනවා මං හීනේ ලියා ගත්ත අමු මිරිස්, කරපිංච, රම්පේ ඕන්නම් ටිකක් දාන්න පුළුවන්. තක්කලි ගෙඩියක් හීනියට ලියලා ගත්තා. එතකොට ලෝනු තියෙනවා, උම්මලගඩ තියෙනවා, කෑලි මිරිස් තියෙනවා, සුදුලුණු ටිකක් හෑන්ඩ්ෆුල් එකට චොප් කරලා ගත්තා. දැන් රාබු වලේ මෙන්න මේ විදියට හොඳට සුද්ධ බුද්ධ කරලා හොදලා නම් හීනීට ලියාගන්න. ඒකට අර ඉන්ග්‍රීඩියන්ට් එක ඔක්කොම දාන්න ඕනේ. එක සැරේට සේරම ඔය විදියට. උම්මලකට දානවා. ಅದನ್ನು කෑලි මිරිස් ටිකෙන් එහෙම දාන්න. සුදුලුණු චොප් කරගත්ත සුදුලුණු, ගාලික් අවශ්‍ය නම් ටිකක් දැම්මට ගමන්නේ මම පොඩ්ඩක් දාලා තියෙනවා. ඊට පස්සේ අන්තිමට ලුණු ටික දාගන්න ඕනම. ඒක දාලා මම ඕකට දැම්මා ටේබල් ස්පූන් 2ක් විතර ඔලිව් ඔයිල් දාලා ඔන්න අතින් ඔන්න ඔය විදියට හොඳට මික්ස් කරන්න ඒක. අර ඔක්කොම එකට ඉන්ග්‍රීඩියන්ට්. මේකට ලුණු දානකොට බොහොම ප්‍රවේශමෙන් දාන්න ඕනේ. මේකට ලුණු වැඩි වුණොත් කන්න බෑ. ඒක නිසා මම මේකට ටීස්පූන් එකක් විතර ලුණු දැම්මා. ඕගොල්ලන්ගේ ටේස්ට් එකට දාගන්න මේ තරමට ගත්තම මේකට ටීස්පූන් එකක් විතර ලුණු දාගත්තම හරි. දැන් දාලා අර ඔයිල් ටිකත් ඔක්කොම දාලා මේක ලිපේ තියලා ස්ලෝ ෆයර් එකේ විනාඩි 15ක් කුක් කරගන්න. හොඳට after 15 minutes ඔක්කොම ඔන්න රැඩිෂ් ටික හැදිලා තියෙනවා. රැඩිෂ් කියන්නේ මේ කියන රැඩිෂ් කියලා මේ රාබු වගේ. මං හිතනවා ඕගොල්ලෝ එන්ජොයි කරා කියලා මගේ වීඩියෝ එක. Thanks for watching my video and hope you subscribe and see you next video.